Hi Peaches! මගේ මැලේසියා ටූර් සීරීස් එකෙන් පස්සේ ආයිත් පාරක් ඔයාලව ලස්සන රටකට එක්කරගෙන යන තමයි මම ලැහැත්ති වෙන්නේ. එහෙනම් ඉතින් මාත් එක්ක අග්නිදිගාසියාවේ තියෙන ලස්සනම රටක් වෙන වියට්නාම් වලට යන ලැහැත්ති වෙන්න. වියට්නාමය කියන්නේ ලෝකයේ පුරා ඉන්න සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත්ත හරිම ලස්සන රටක්. ස්විස්ටලන්තය නවසීලන්තය වගේ ආර්ථික වශයෙන් පොහොසත් නොවනට වියට්නාමය සොබා සෞන්දර්ය අතින් නම් ඉතාම පොහොසත්. අතීතයේදී දරුණු යුද්ධයන්ට මුහුණ දුන්න වුණත් ඒ හැම දුෂ්කරතාවයක්ම විඳගෙන අද වෙනකොට වියට්නාමය දියුණු වෙමින් පවතින රටක් විදිහට ඉස්සරහට යනවා. අපිත් පහුගිය දවස්වල මේ සුන්දර වියට්නාමයට සංචාරයක් ගියා. ඒ ගමනේ අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න හරිම සතුටින් මග බලාගෙන ඉන්නවා. ඉතින් මේ පටන් ගන්න හදන්නේ මගේ වියට්නාම් ටුවර් සීරීස් එක. එහෙනම් ඉස්සෙල්ලම මගේ channel එක subscribe කරලා මේ සුන්දර වියට්නාමයේ ගවේෂණය කරන්න මාත් එක්ක එකතු වෙන්න. මේ වීඩියෝ එක තමයි මගේ වියට්නාම් සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක වෙන්නේ. වියට්නාම් වලට යන්න නම් valid visa එකක් තියෙන්න ඕනේ. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ වියට්නාම් වලට තනියම කොහොමද e-visa apply කරන්නේ කියලා. 2023 අගෝස්තුවල ඉඳලා වියට්නාමය ලෝකෙ ඕනිම රටක පුද්ගලයන්ට ඔන්ලයින් වීසා ඇප්ලයි කරන්න පුළුවන් විදිහට e-visa සිස්ටම් එකක් හඳුන්වලා දුන්නා. මේ e-visa එක අපේ අවශ්‍යතාවය මත සිංගල් එන්ට්‍රි වීසා එකක් විදිහට හරි මල්ටිපල් එන්ට්‍රි වීසා එකක් විදිහට හරි ලබා ගන්න පුළුවන්. මේ ලැබෙන e-visa එක මල්ටිපල් එන්ට්‍රි වුණත් සිංගල් එන්ට්‍රි වුණත් උපරිම දවස් 90ක් තමයි වළංගු කාලය වෙන්නේ. මේ e-visa ඇප්ලයි කරන්න ඕනි වෙන ඩොකියුමන්ට්ස් වර්ග දෙකක් තියෙනවා. අපි දැන් බලමු ඒ මොනවද කියලා. පළවෙනි එක තමයි අයදුම් කරන කෙනාගේ පාස්පෝර්ට් එකේ බයෝ පේජ් එකේ ස්කෑන් කොපි එකක් ඕනි වෙනවා. ඒ කියන්නේ පාස්පෝර්ට් එකේ අපේ විස්තර ඇතුළත් කරලා තියෙන පිටුව විතරයි මෙතනදී ඕනි වෙන්නේ. මේ ඉමේජ් එක JPG ෆෝමැට් එකෙන් තමයි තියෙන්න ඕනේ. පාස්පෝර්ට් බයෝ පේජ් එකේ කොන් හතර පැහැදිලිව පේන විදිහට බයෝ පේජ් එකේ තියෙන ඩීටේල්ස් හැම එකක්ම වගේ ඉන්ක්ලූඩ් වෙන විදිහට හොඳ පැහැදිලි ඉමේජ් එකක් තමයි මෙතනදී ඕනි වෙන්නේ. ඒ නිසා පාස්පෝර්ට් එක ස්කෑන් කරලා ගන්න එක හොඳයි. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේක හොඳටම පැහැදිලිව තියෙන්න ඕනේ. ඊළඟට අයදුම් කරන කෙනාගේ ළඟදී ගත්ත ෆොටෝ එකක් ඕනි වෙනවා. මේකත් පාස්පෝර්ට් බයෝ පේජ් එක වගේම JPG ෆෝමැට් එකෙන් තමයි ඕනි වෙන්නේ. ඒ වගේම මේ ෆොටෝ එක සෙන්ටිමීටර් 4 වැඩි කිරීම සෙන්ටිමීටර් 6 ප්‍රමාණයේ ෆයිල් සයිස් එක මෙගාබයිට් 2කට වඩා අඩු ෆොටෝ එකක් වෙන්න ඕන. ඊට අමතරව කන්නාඩි තොප්පි වගේ දේවල් පළඳින්නේ නැතුව ඔයාගේ මූණ හොඳට පේන විදිහට සුදු පසුබිමේ තමයි මේ ෆොටෝ එක ගන්න ඕනේ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝස් වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. වියට්නාම් රජයෙන් 2024 නොවැම්බර් 11 ඉඳලා වියට්නාම් e-visa ඇප්ලයි කරන්න පුළුවන් අලුත්ම වීසා පෝටල් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. එහෙනම් දැන් මේ අලුත්ම වීසා පෝටල් එක හරහා තනියම කොහොමද e-visa ඇප්ලයි කරන්නේ කියලා අපි දැන් බලමු. මුලින්ම Google එකට ගිහිල්ලා වියට්නාම් e-visa කියලා ටයිප් කරලා සර්ච් කරන්න. එතකොට වියට්නාම් e-visa national portal on immigration කියලා තියෙන මේ link එක එනවා. මේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා ගියාම මේ වෙබ්සයිට් එකට ඩිරෙක්ට් වෙනවා. මේ තියෙන්නේ කලින් e-visa ඇප්ලයි කරන්න තිබුණ පරණ වෙබ්සයිට් එක. එයාලා මෙතන නෝටිස් එකක් දාලා තියෙනවා අලුත් වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා. මේ පළවෙනි ලින්ක් එකේ තියෙන්නේ ඒ අලුත් වෙබ්සයිට් එකේ වියට්නාමීස් වර්ෂන් එක. දෙවෙනි ලින්ක් එකේ තියෙන ඉංග්‍රීසි වර්ෂන් එක. ඉතින් මේ විදිහට දෙවෙනියට තියෙන ඉංග්‍රීසි වර්ෂන් ලින්ක් එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරහම මේ විදිහට අලුත් e-visa වෙබ්සයිට් එකට ඩිරෙක්ට් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන apply now කියන බටන් එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. එතකොට ඔයාලට මේ විදිහේ නෝට් එකක් බලා ගන්න පුළුවන්. මෙතන පොඩි ඉන්ස්ට්‍රක්ෂන් වගේක් දීලා තියෙනවා. ඒ වගේම මේ e-visa එක යූස් කරලා වියට්නාම් වලට ඇතුල් වෙන්න පිට වෙන්න පුළුවන් බෝඩර් ගේට්ස් වල නම් ලිස්ට් එකත් මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. මේ ඉන්ස්ට්‍රක්ෂන් ටිකත් හොඳට කියවලා බලලා මේ අටම තියෙන බොක්ස් දෙකට මේ විදිහට ටික් එකක් දාලා next බටන් එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. ඔන්න දැන් ඔයාලා ඩිරෙක්ට් වෙලා ඉන්නේ වියට්නාම් e-visa ඇප්ලිකේෂන් ෆෝම් එක තියෙන තැනට. ඉස්සෙල්ලම තියෙන ඔයාලගේ ෆොටෝ එකයි පාස්පෝර්ට් බයෝ පේජ් එකයි අප්ලෝඩ් කරන්න. මෙතන මම අර කලින් ඔයාලට කියලා දුන්න විදිහට ෆොටෝ එකයි පාස්පෝර්ට් බයෝ පේජ් එකයි කොහොමද තියෙන්න ඕනි කියලා ඩිස්ක්‍රයිබ් කරලා තියෙනවා.
මේ විදිහට ෆොටෝ එකයි පාස්පෝර්ට් බයෝපේජ් එකයි අප්ලෝඩ් කරන්න. එතකොට අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එකයි පාස්පෝර්ට් එකේ තියෙන ෆොටෝ එකයි ෆේස් කම්පෙයා කරලා මේ විදිහට ෆේස් මැච් ප්‍රසන්ටේජ් එකක් පෙන්වන්න. ඊළඟට තියෙන්නේ ඔයාලගේ පර්සනල් ඉන්ෆර්මේෂන්ස් ෆිල් කරන්න. දැන් ඔයාලට පෙනෙයි මේකේ සමහර ඩීටේල්ස් ඔටෝ ෆිල් වෙලා තියෙනවා කියලා. එහෙම තිබුණට ආයිත් පාරක් චෙක් කරලා බලන්න හරි ඩීටේල්ස්ද තියෙන්නේ කියලා. මෙතනදී සර්නේම් කියන එක යටතේ ඔයාගේ පාස්පෝර්ට් එකේ තියෙන විදිහට වාසගම ෆිල් කරන්න. ඊට පස්සේ මිඩල් ඇන්ඩ් ගිවන් නේම් කියන තැනට කලින් වගේම පාස්පෝර්ට් එකේ තියෙන විදිහට ඔයාගේ නමේ ඉතුරු ටික දෙන්න. ඊට පස්සේ ඩේට් ඔෆ් බර්ත් යටතේ ඔයාගේ උපන්දිනය මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරන්න. ඊළඟ ඩ්‍රොප් ඩවුන් එකෙන් ඔයාගේ ජෙන්ඩර් එක සිලෙක්ට් කරන්න. ඔයාගේ නැෂනලිටි එක මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඩෙන්ටි කාඩ් නම්බර් එකයි ඊමේල් ඇඩ්‍රස් එකයි මෙතන ටයිප් කරන්න ඕන. මෙතනදී ඔයා දැනට යූස් කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. මේ e-visa එකේ කන්ෆර්මේෂන් එක එන්නේ අපි දෙන ඊමේල් ඇඩ්‍රස් එකට. මේ ඇප්ලිකේෂන් එකේ මේ විදිහට පොඩි රතු පාට තරුවක් දාලා තියෙනවා අනිවාර්යයෙන්ම ෆිල් කරන්න ඕනේ. තරුවක් දාලා නැති තැන් හිස්ස තියන්නත් එපා. ඔයාට ඒවා ෆිල් කරන්න ඩීටේල්ස් තියෙනවා නම් ඒ අදාළ ඩීටේල්ස් දාලා ඒවා ෆිල් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ ආගම මොකක්ද කියන එක දාන්න. මෙතන place of birth එක දානකොට ඔයා ඉපදුන සිටි එකයි කන්ට්‍රි එකයි දෙකම දාන්න මේ විදිහට. කලින් එන්ටර් කරපු ඊමේල් ඇඩ්‍රස් එකම මෙතනටත් දෙන්න. ඊට පස්සේ මෙතනින් අහන්නේ ඔයා මීට කලින් වෙන පාස්පෝර්ට් එකක් යූස් කරලා වියට්නාමයට ඇවිල්ලා තියෙනවද කියලා. එහෙම ඇවිල්ලා නැත්නම් නෝ කියලා සිලෙක්ට් කරන්න. ඔයා එහෙම ඇවිල්ලා තියෙනව නම් යර්ස් කියන එක සිලෙක්ට් කරාට පස්සේ අහන මේ අනිත් ඩීටේල්ස් ටිකත් ෆිල් කරන්න ඕන. ඊළඟ ප්‍රශ්නෙන් අහන්නේ ඔයාට තව රටවල ඔය සිටිසන්ෂිප් තියෙනවද කියලා. එහෙම තියෙනව නම් ඒ රට මොකක්ද කියලා මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරලා දාන්න. මේ ප්‍රශ්නෙන් අහන්නේ ඔයා වියට්නාම් නීති රෙගුලාසි උල්ලංඝනය කරලා තියෙනවද කියලා. එහෙම නැත්නම් මේකට නෝ කියලා දාන්න. ඔයා මොනෝහරියේ නීති රෙගුලාසි උල්ලංඝනය කරලා තියෙනව නම් මේ යර්ස් යටතේ අහලා තියෙන ඩීටේල්ස් ෆිල් කරන්න ඕන. ඊට පස්සේ රික්වෙස්ටඩ් ඉන්ෆර්මේෂන් යටතේ ඔයාට අවශ්‍ය සිංගල් එන්ට්‍රි වීසාද මල්ටිපල් එන්ට්‍රි වීසාද කියලා අහනවා. මෙතනදී ඔයාට අවශ්‍ය වීසා එක සිලෙක්ට් කරන්න. සාමාන්‍යයෙන් ගොඩක් අයට අවශ්‍ය වෙන්නේ සිංගල් එන්ට්‍රි වීසා. ඔයා වියට්නාම් වලට ඇවිල්ලා එතනින් වෙන රටකට ගිහින් ආයෙත් වියට්නාම් වලට එන්න හිතාගෙන ඉන්නව නම් තමයි මල්ටිපල් එන්ට්‍රි වීසා අවශ්‍ය වෙන්නේ. ඊළඟට මෙතනින් ඔයාට වීසා අවශ්‍ය වෙන්නේ කවදා ඉඳන් කවදටද කියලා දාන්න තියෙනවා. මේ ඩේට් සිලෙක්ට් කරනකොට ඔයා හරියටම වියට්නාම් යන දවස තීරණය කරලා තිබුණා වුණත් ඊට වඩා ටිකක් වැඩි කාලයක් සිලෙක්ට් කරන්න. මොකද දවස් 90ක උපරිමයකට යටත්ව අපි ඉල්ලන දවස් ගානට තමයි වියට්නාමයේ අපිට මේ වීසා එක දෙන්නේ. හරියටම අපිට ඕනි දවස දාලා වීසා ඉල්ලුවොත් බැරි වෙලාවත් මොනවා හරි හේතුවක් නිසා අපි ප්ලෑන් කරගෙන ඉන්න දවසට යන්න බැරි වුණොත් එතන ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා මෙතනදී දවස් 90ක උපරිමයකට යටත්ව ඔයාට ඇත්තටම වීසා අවශ්‍ය කාලයට වඩා ටිකක් වැඩි කාලයක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ තියෙන්නේ පාස්පෝර්ට් ඉන්ෆර්මේෂන්ස් ෆිල් කරන්න. මෙතන ඔයාගේ පාස්පෝර්ට් නම්බර් එක දාන්න. ඉෂුරින් අතෝරිටි ප්ලේස් ඔෆ් ඉෂු කියන එක යටතේ ඔයාගේ පාස්පෝර්ට් එක අයිති රට දාන්න. ඊළඟට මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් ඔයාගේ පාස්පෝර්ට් එකේ ටයිප් එක සිලෙක්ට් කරන්න. සාමාන්‍යයෙන් ගොඩක් අයට තියෙන්නේ ඕඩිනරි පාස්පෝර්ට්. ඊට පස්සේ මෙතන ඔයාගේ පාස්පෝර්ට් එක ඉෂූ කරපු ඩේට් එකයි පාස්පෝර්ට් එක එක්ස්පයර් වෙන ඩේට් එකයි මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරන්න. ඔයාට වෙන පාස්පෝර්ට් තියෙනව නම් ඒවල විස්තර මෙතන සඳහන් කරන්න ඕනි. එහෙම නැත්නම් නෝ කියලා දාන්න. ඊළඟට තියෙන්නේ කන්ටැක්ට් ඉන්ෆර්මේෂන් ෆිල් කරන්න. මෙතනට ඔයාගේ පර්මනන්ට් රෙසිඩෙන්ෂල් ඇඩ්‍රස් එක දාන්න තියෙනවා. ඔයා පිටරටක ජීවත් වෙන කෙනෙක් නම් ඔයාගේ හෝම් කන්ට්‍රි එකේ ඇඩ්‍රස් එක මෙතනට දාන්න. ඊළඟට කන්ටැක්ට් ඇඩ්‍රස් එක යටතේ ඔයාගේ කරන්ට් ඇඩ්‍රස් එක දාන්න. පිටරට ඉන්න කෙනෙක් නම් ඔයා දැනට ඉන්න රටේ ඇඩ්‍රස් එක මෙතනට දාන්න. මෙතනට ඔයාගේ ටෙලිෆෝන් නම්බර එක දෙන්න. ඊළඟට තියෙන්නේ එමර්ජන්සි කන්ටැක්ට් ඩීටේල්ස් ෆිල් කරන්න. මෙතනදී හදිසි අවස්ථාවකදී ඒ ගැන දැනුම් දෙන්න කෙනෙක් නම් කරන්න ඕනි. එයාගේ ඩීටේල්ස් දාලා මේ ඉතුරු ටිකත් ෆිල් කරන්න. ඊළඟට ඔකියුපේෂන් යටතේ ඔයා ජොබ් එකක් කරනවා නම් ඊට අදාළ ඉන්ෆර්මේෂන්ස් මෙතන ෆිල් කරන්න ඕනි. ඔයා ජොබ් එකක් කරන්නේ නැත්නම් මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් අන්එම්ප්ලොයිඩ් කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ තියෙන්නේ ඔයාගේ වියට්නාම් ටුවර් එකට අදාළ ඩීටේල්ස් ෆිල් කරන්න. පර්පස් ඔෆ් එන්ට්‍රි කියන එකට ටුවරිස්ට් කියලා දාන්න.
ඉන්ටෙන්ඩඩ් ඩේට් ඔෆ් එන්ට්‍රි කියන එකට දාන්න ඕනි ඔයා වියට්නාම් වලට එන්න ප්ලෑන් කරගෙන ඉන්න ඩේට් එක. මෙතැනදී අර කලින් උරදි දැම්ම ඩේට් එක ඔටෝ ෆිල් වෙලා තියෙන ඔයාලට පෙනේ. ඊට පස්සේ ඉන්ටෙන්ඩඩ් ලෙන්ත් ඔෆ් ස්ටේ ඉන් වියට්නාම් කියන එකට ඔයා වියට්නාම් වල ගත කරන්න හිතාගෙන ඉන්න දවස් ගාන දාන්න. මෙතැනදිත් අර කලින් දාපු ඩේට්ස් වලට ගැලපෙන විදිහට දවස් ගාන දාන්න. මෙතන දාන්න ඕනේ වියට්නාම් වල ෆෝන් නම්බර් එක. ඔයා වියට්නාම් වලට ඇවිල්ලා ඉස්සෙල්ලාම නවතින තැන ෆෝන් නම්බර් එක මෙතනට දාන්න. රෙසිඩෙන්ෂල් ඇඩ්‍රස් ඉන් වියට්නාම් කියන තැනටත් ඔයා වියට්නාම් වලට ඇවිල්ලා ඉස්සෙල්ලාම නවතින තැන ඇඩ්‍රස් එක දෙන්න. ඔයාගේ හොටෙල් බුකින් කන්ෆර්මේෂන් එකෙන් මේ ෆෝන් නම්බර් එක ඇඩ්‍රස් එක වගේ දේවල් ඔයාලට හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් Google Map එකට ගිහිල්ලා හොටෙල් එකේ නම මේ විදිහට සර්ච් කරලා බලන්න. එතකොට මෙතන පහලින් ඔයාට ඇඩ්‍රස් එක බලාගන්න පුළුවන්. ඒ ඇඩ්‍රස් එකේ තියෙන විදිහට මේ අනිත් ඩීටේල්ස් ටිකත් ෆිල් කරන්න. ඉන්ටෙන්ඩඩ් බෝඩර් ගේට් ඔෆ් එන්ට්‍රි කියන එකට ඔයා වියට්නාම් වලට ඇතුල් වෙන්න බලාපොරොත්තු වෙන එයාපෝට් එක හරි ලෑන්ඩ් පෝට් එක හරි සී පෝට් එක හරි මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරන්න. ඒ වගේම ඉන්ටෙන්ඩඩ් බෝඩර් ගේට් ඔෆ් එක්සිට් කියන එකටත් ඔයා වියට්නාම් වලින් පිට වෙන්න ප්ලෑන් කරලා තියෙන තැන මේ විදිහට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන කොටුවට ටික් එකක් දාන්න. ඔයා වියට්නාම් වලට ආවට පස්සේ ඔයාගේ යාළුවෙක් හරි ට්‍රැවල් ඒජන්සි එකක් හරි කන්ටැක්ට් කරගන්න ඉන්නවා නම් මේ ගැන විස්තර මෙතන ඇතුළත් කරන්න පුළුවන්. පහුගිය අවුරුද්ද ඇතුළත ඔයා වියට්නාම් වලට ගිහිල්ලා තියෙනවද කියලා ඊළඟට අහනවා. ඒකට ඔයාට අදාළ උත්තරේ දෙන්න. එහෙම ගිහිල්ලා තියෙනවා නම් ඒ සම්බන්ධව අහලා තියෙන ඩීටේල්ස් ෆිල් කරන්න. ඊළඟට අහන්නේ ඔයාට දැනට වියට්නාම් වල පදිංචි වෙලා ඉන්න නෑදෑයින් ඉන්නවද කියලා. තම නෑයෝ ඉන්නව නම් මේ ඉල්ලලා තියෙන ඩීටේල්ස් උත් ෆිල් කරන්න ඕනේ. සමහර වෙලාවට දරුවන්ට වෙනම පාස්පෝර්ට් එකක් නැතුව දෙමාපියන්ගේ පාස්පෝර්ට් එකටම දරුවන්ව ඇතුළත් කරලා තියෙන අවස්ථා තියෙනවා. මේ වගේ ඔයාගේ පාස්පෝර්ට් එකට ඔයාගේ වයස අවුරුදු 14ට අඩු දරුවන්ගේ ඩීටේල්ස් උත් ඇතුළත් කරලා නම් තියෙන්නේ. ඒ දරුවන්ගේ විස්තර මෙතන සඳහන් කරන්න ඕනේ. එතකොට ඔයාටයි දරුවන්ටයි එකම වීසා එකක් ලැබෙන්නේ. මේ විදිහට නැතුව දරුවන්ට වෙනම පාස්පෝර්ට් තියෙනවා නම් එයාලගේ විස්තර මෙතන සඳහන් කරන්න එපා. එයාලට වෙනම අපි මේ කරනවා වගේ වීසා ඇප්ලිකේෂන් ෆිල් කරලා වීසා ඇප්ලයි කරන්න ඕනේ. අන්තිමට තියෙන්නේ ට්‍රිප් එක්ස්පෙන්සස් ඇන්ඩ් ඉන්ෂුරන්ස් ඩීටේල්ස් ෆිල් කරන්න. මෙතන ඉන්ටෙන්ඩඩ් එක්ස්පෙන්සස් කියලා අහන්නේ ඔයා වියට්නාමේ රැඳිලා ඉන්න කාලය අතරතුර වියදම් කරන්න බලාපොරොත්තු වෙන ඩොලර් ප්‍රමාණය කොච්චරද කියලා. ඔයා වියට්නාම් වල ඉන්න දවස් ගාන අනුව මේ USD ප්‍රමාණය වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් දවස් 10ක් විතර ඉන්නව නම් USD 1000ක් විතර දාන්න. මෙතනදී ඔයාට ට්‍රැවල් ඉන්ෂුරන්ස් එකක් තියෙනවද කියලා අහනවා. ට්‍රැවල් ඉන්ෂුරන්ස් එකක් තියෙනවා නම් ඒකේ ඩීටේල්ස් මෙතන මෙන්ෂන් කරන්න ඕනි. එහෙම නැත්නම් නෝ කියලා දාන්න. ඊළඟට අහන්නේ ආයුධම්කරුගේ ගමන් වියදම් දරන්නේ කවුද කියලා. එතනදී ඔයා විසින් මේ ගමන් වියදම් දරනවා නම් පර්සනල් කියන එක මේ ඩ්‍රොප් ඩවුන් එකෙන් සිලෙක්ට් කරන්න. ඔයා වියට්නාම් වලදී සල්ලි වියදම් කරන්න බලාපොරොත්තු වෙන්නේ මොන මෙතඩ් එකෙන්ද කියලා මෙතනදී සිලෙක්ට් කරන්න ඕනේ. අන්තිමටම ඔයා එන්ටර් කරපු ඩීටේල්ස් හරිද කියලා රීචෙක් කරලා බලන්න. ඊට පස්සේ මේ කොටුවට ටික් එකක් දාලා next බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි එන්ටර් කරපු ඩීටේල්ස් ආයිමත් රිවිව් කරන්න එනවා මේ වගේ. මොනවා හරි වෙනස්කමක් කරන්න තියෙනවා නම් මේ පෙන්සිල් එකක් වගේ තියෙන එඩිට් බටන් එක ක්ලික් කරලා එන්ටර් කරපු ඩීටේල්ස් වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ පේජ් එකේ අන්තිමට තියෙන සිකියුරිටි කෝඩ් එක මෙතන ටයිප් කරලා next බටන් එක ක්ලික් කරන්න. ඊළඟට මේ වගේ නෝටිස් එකක් එනවා ඩික්ලරේෂන් කම්ප්ලීටඩ් කියලා. ඒ වගේම මේ වෙලාවේ ඔයාගේ ඊමේල් එකට ඇප්ලිකේෂන් ID එක සඳහන් කරලා මේ වගේ මේල් එකකුත් එනවා. ඊළඟ පේජ් එකේදී පේමන්ට් එක කරන්න තියෙනවා. අපි සිංගල් එන්ට්‍රි ඉල්ලුව නිසා වීසා ෆී එක USD 25යි වෙන්නේ. මල්ටිපල් එන්ට්‍රි ඉල්ලුවා නම් මේ වීසා ෆී එක USD 50ක් වෙනවා. පේමන්ට් එක කන්ටිනියු කරන්න I agree to pay කියන එක ක්ලික් කරලා පේමන්ට් බටන් එක ක්ලික් කරන්න. ඔයාලට මේ වීසා පේමන්ට් එක මේ ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන මෙතඩ්ස් වලින් කරන්න පුළුවන්. ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් යූස් කරනවා නම් ඒවා ඉන්ටර්නැෂනල් පේමන්ට් එනේබල් කාඩ්ස් වෙන්න ඕන. මෙතනින් ඔයා පේමන්ට් එක කරන මෙතඩ් එක සිලෙක්ට් කරලා අදාළ ඩීටේල්ස් දාලා කන්ටිනියු කරන්න තියෙනවා. මේ විදිහට හරියට පේමන්ට් එක කරාම ඔයාලා දුන්න ඊමේල් එකට පේමන්ට් කන්ෆර්මේෂන් එක සඳහන් කරලා මේල් එකක් එනවා. කලින් මේල් එකකින් අපිට ලැබුණ ඇප්ලිකේෂන් ID එක යූස් කරලා අපේ e-visa එකේ ස්ටේටස් එක බලාගන්න පුළුවන්. අපි ඊළඟට බලමු අපේ e-visa ඇප්ලිකේෂන් එකේ ස්ටේටස් එක චෙක් කරගන්නේ කොහොමද කියලා.
වියට්නාම් ඊවිසා වෙබ්සයිට් එකට ගිහින් ඒක සර්ච් කියන එකට යන්න. මෙතනින් අපිට පුළුවන් ඊවිස එකේ ස්ටේටස් එක චෙක් කරග. මෙතනට අපේ ඊවිස ඇප්ලිකේෂන් නම්බ එක එන්ට කරන්න ඕන. මේ ඊවිස ඇප්ලිකේෂන් නම්බ එක ඇප්ලිකේෂන් එක සබ්මිට් කරනකොට අපි දුන්න ඊමේල් එකට මේල් එකකින් ඇවිත් තියෙන. ඒ වීස ඇප්ලිකේෂන් නම්බ එක කොපි කරලා මෙතන පේස්ට් කරන්න. ඊට පස්සේ ඔයා දුන්න මේල් ඇඩ්‍රස් එකයි ඔයාගේ බර්ත්ඩේ එකයි මෙතනට දාන්න. මෙතන තියෙන සිකුරිටි කෝඩ් එක මේ කොටුව ඇතුලේ ටයිප් කරන්න. වෙන සිකුරිටි කෝඩ් එකක් ඕනි නම් මේ රීෆ්‍රෙෂ් බටන් එක ක්ලික් කරලා අලුත් සිකුරිටි කෝඩ් එකක් ගන්න පුළුවන්. මේ ඩීටේල්ස් ටික එන්ටර් කරලා සර්ච් කරාම ඔයාගේ ඊවිසා එකේ ස්ටේටස් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ඇප්රූව් වෙලා එන ඊවිසා එකේ ෆොටෝකොපි එකක් ඔයාලා වියට්නාම් වලට යනකොට අරගෙන යන්න. සාමාන්‍යයෙන් ඊවිසා එක ඇප්රූව් වෙලා එන්න වැඩ කරන දවස් 3-4 අතර කාලයක් යනවා. මේ අතර ඔයාගේ ඇප්ලිකේෂන් එකේ මොනවා හරි අඩුපාඩු අපැහැදිලි තැන් තියෙනවා නම් ඒ ගැන කියලා ඒවා ආයිත් රීසබ්මිට් කරන්න කියලා මේල් එකක් එහෙම එන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන අවධානයෙන් ඉන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වියට්නාම් වලට ඊවිසා ඇප්ලයි කරන්නේ. මේ ප්‍රොසෙස් එක එච්චර සංකීර්ණ නෑ. ඒ වගේම ගොඩක් ඩොකියුමන්ට් සබ්මිට් කරන්නත් නෑ. ඒ නිසා ඒජන්ට් කෙනෙක් කරා නැතුව ඔයාලටම තනියම හරිම ලේසියෙන් මේ ඊවිසා එකට ඇප්ලයි කරන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම මේ වීඩියෝ එක මගේ වියට්නාම් සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉස්සරහට එන මගේ වියට්නාම් ටුවර් සීරීස් වීඩියෝස් වලින් තනියම කොහොමද වියට්නාම් ටුවර් එකක් ප්ලෑන් කරගන්නේ, වියට්නාම් වල මොනවද බලන්න යන තියෙන තැන් වගේ ගොඩක් දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මගේ Facebook page එකත් follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ මැලේසියා ටුවර් සීරීස් එක තාම බැලුවේ නැත්නම් ඒකත් ගිහින් බලන්න. එහෙනම් මගේ වියට්නාම් සංචාරේ දෙවැනි වීඩියෝ එකෙන් මුණ ගැහෙනකම් පිචස්ලා හැමෝටම bye bye.